අද ඇවිල්ලා ඉන්නේ තර්සුස් දෝවා පාක්. ඉතින් ආයුබෝවන්, අද ඇවිල්ලා ඉන්නේ තර්සුස් වල තියෙන සත්තු වත්තකට. තර්සුස් වල තියෙන සූ එක බලන්න ඇවිල්ලා ඉන්නේ. මෙහෙ එද්දිම මට ඇහුණා නිකන් කතරගම වගේ ෆීලිං එකක්. ඉතින් අඩිය තිබ්බ ගමන් හිටියේ මොනරු. ලංකාවේ වගේම ලංකාවේ දකින්න ඉන්න සත්තුන් ඉන්නවා මේ මොනරු. අපි යමු ඉස්සරහට. ඒකේ නම් පිළ තියෙනවා. අද අපිත් එක්ක ඉන්නවා තුර්කියට මුලින්ම ලංකාවෙන් අපේ කම්පැනි එකට ආපු අයියා දිමුත්. එයාගේ චූටි බබත් ඉන්නවා. මේ ගමනට අද එකතු වෙලා ඉන්න ඔක්කොම 10 දෙනෙක්. මේ බලන්න ඉතින්. පළවෙනි පොඩ්ඩ හරි. පළවෙනි. වලස්සු දෙන්නෙක් ගහ ගන්නවා බලන්න ඕන නම් දිගටම වීඩියෝ එක බලන්න. මැකෝ ගිරව් ඉන්නේ. ගන්නල ෆෝන් එක අපි යනවා තව ඉස්සරහට, තව තව සත්තු ගොඩක් ඉන්නවා අපි පෙන්නන්න. ඉතින් මේ විශාල කුරුල්ලෝ ප්‍රමාණයක් ඉන්නවා. මේ ලොකු කූඩු වල දාලා ඉන්නේ උගුස්සෝ. ඊට පස්සේ එහා පැත්තේ හිටියා බකමූණෝ. ගොඩක් ජාති ඉන්නවා. වලහැක් ඉන්නවා පේනවද දන්නේ නෑ මේ. හම්බුන එකම ලංකාවට ආව ඉන්න එක එක්කම බලාව. කට්ටියත් එක්ක යනවා. තව ඉස්සරහට ගොඩක් දේවල් තියෙනවා. මෙහි විශේෂ සත්තු ජාතියක් ඉන්නවා. අනිවාර්යෙන් ඔයගොල්ලන්ට පෙන්නනවා. වීඩියෝ එක බලන්න දිගටම. ඌරුව. යාළුවෙක් හම්බ වෙලා අපේ මේක අයියට. කොහෙද මේ ගමේ යාළුවෙක්ද? කවුද? අවුලු. නෑදෑයෙක් කිව්වම අවුලු ඈ. ඔය නෑ ඔය නෑ. ඒ මෙගා උන් යාළුවෝ එනවා. මේ මෙගා අයියා කිව්වට උපුල් අයියා තමයි. කිරි විකුණනවලුනේ කූරුවා. නෑ නෑ මොකටද මන්දා ඇමරිකාවලට යනවා කූරුවන්ගේ කිරි. ලංකාවේ දැන් රස්නේ පට්ට කට්ටක් කන්නේ. ඒ අස්සේ පොඩි කනවා. උඹලා ආසම සතා මොකක්ද? ආසම සතා චිම්පන්සියා. චිම්පන්සියා. ඒ කියන්නේ උකුල්ලා යන්නේ චිම්පන්සියෙක් බලන්න අපි බලමු. උඹේ ආදාස උඹේ එළියට තියෙන එකෙක් නේ මචං. ඔය ආස, ඔය ආස. මං ආස ඔරන් හොටන්. ඔරන් හොටන්. මේකයි ආස. ඔයා මොකේටද? ගොරිල්ලා. මේක මේක යාම ඔරන් හොටන්ව දැකලා තියෙන එදා. එදා ගිහිල්ලා පිහින් යන්න ලොරි. ඔරන් හොටන් දැකලා තියෙන නෑ. අයියෝ. නෑ නෑ. මේ ඔයා ආස මොන සතාටද? ඔයා ආස වැඩියෙන්ම මොන සතාටද? මොකාටද? අස්සයාට. නෑ කුරුල්ල. කුරුල්ලට. එයා ආස කුරුල්ලටලු. දැන් ඔයාට තලන්න ඕනේ. නෑ නෑ. ඔයා වන්නනවා අර ඔයා යන්නේ. මේ මේක අර බ්‍රයිට්නස් Yeah. Bu ne? Bu ne? Aslan.. චූටි බා සත්තු වත්ත ලස්සනයිද? ඈ ඔයා කැමතිම සතා මොකද්ද? හාපන්. ඈ? හාපන්. ආ හාපැන්චකෝ. එයත් හාපැන්චෙන්නේ. එයා ලොලිපොප් කනවා, ටිපි ටිපි කනවා. වත්තට හිටපු එකම අලි තුන් දෙනා ඈ. පේනවද දන්නේ නෑ. පට්ට රස්නේ ඔක්කොම කලින් කියන්න ඕනේ ඒක. බැලුවා සෑහෙන දේ සත්තු ගොඩක් හිටියා. ඒ වුණාට මේ ළඟට පරිදි. ඒ වුණාට මේ අලි හිටියේ නෑ. අලිය නැති අඩුව ලොකුවට තියෙනවා ඉතින්. ලොකු සත්තු ප්‍රමාණයක් හිටියේ නෑ ඇත්තම කතා කරුවොත්. සෑහෙන කුරුල්ලෝ ප්‍රමාණයක් නම් හිටියා. වඳුරෝ හිටියේ හරි අඩුවෙන් එකයි දෙන්නයි. ඉතින් ටර්කිෂ් වල සූ එකේ වීඩියෝ එක අදට මෙතනින් ඉවර කරනවා. අලුත් වීඩියෝ එකකින් ඔයගොල්ලෝ හම්බ වෙමු. අපි යනවා. බයි.